ගයිස්, ඉතින් අද මට මාර වැඩක් නේ. ඔන්න ඉතින් අපේ ආච්චි මට රෙද්දක් හෝදන්න දුන්නා. ඔන්න ඉතින් රෙද්ද හොද හොද ඉද්දි ආච්චි අනිත් එකපාරට කියනවා අයන් එකකින් මදින්න කියලා. ඔන්න ඉතින් මං අයන් එකෙන් මැදලා දෙද්දි එකපාරටම මොකක්ද දන්නවද උනේ? එකපාරටම කෝල් එකක් ආවා. කෝල් එක අර මාස්ක් එක කියලා කියලා මට කඩ වෙච්ච එක දැක්කා. කඩ වෙච්ච එක දැක්කාට පස්සේ මං මේ පැත්ත හැරුණේ නෑ. කාචි ගම භාගයක් වගේ. පස්සේ ඒ කියන ආච්චිට බයි බයි අනිත් පැත්ත හැරෙන්න දුන්නා කියන්නකෝ ගයිස් කොල්ලේ. ඒ ඉතින් ඊට පස්සේ නැගිටින් ඉතින් මං ඉතින් කළුවරම කාමරේක වගේ තැනක. හරි ඉතින් දැන් අපි තියෙන්නේ අපේ ආච්චිගෙන් බේරෙන්න. හරි. අපි යන් මේ ආ මොකුත් නෑ. අපි මේ පැත්තෙන් යන්න ඕනේ. මං හිතන්නේ මේ පොල්ල ගමු කොකලත් කියලා. අපේ ආච්චිව නින්දෙන් ඇරවන්න යන්නේ. නින්දෙන් ඇරවන්නේ නෙවෙයි, නින්දට නග්ගවන්න. හරි ඉතින් අපි යමු කෙලින්ම පාත් වෙලා බිමට පනිමු. අපිට ඔය ගස් නගිනවා වගේ පුංචි වැඩ නෑ. අපි ගස් නගලා තියෙන පුංචි කාලේ. ඉතින් අපි යමු. එල්ලම තමයි මෙන්න මේ පස්සෙන් ගියා ගරාජ් එකට ගියා. මෙන්න තියෙන්නේ ආච්චි කැඩිච්ච යකඩම කාර් එක. හරි. දැන් අපි දොර පිටිපස්සේ වෙලා හැංගිලා ඉමු ආච්චි එනකන්. හරි. කො බලමු එනවද කියලා. එක දෙයක් කියන්න ඕනේ, අපේ ආච්චි මාර හිමින් ඉන්නේ. නාකිකමටද? නාකිකමට හිමීට ඉන්නේ. කියන්න ඕනේ. ඒක අනිවාර්යයෙන් කියන්න ඕනේ කතාවන්නේ. අම්මා පල්ලා, ජේසුස් පල්ලා, බුදුන් පල්ලා. හරි ඉතින් තාම එන්නේ නෑ. අන්න එනවද කොයිද? හරි බලමු. ඔන්න එනවා අපේ ආච්චි. දැක්කම අර ගවුම. ඉරි අර යන්න ආච්චි, දොයිය ගන්න බෙහෙත් බොන්න තියෙනවා. නිදා ගන්න ආච්චි. මං හිතන්නේ දැන් තුවක්කුවක් තියෙනවා අපේ ගෙදර ආරක්ෂාවට. අපි මේක අරගෙන යතුරක් තියෙනවා මෙන්න මේකේ. කාර් යතුර නෙමෙයි වෙපන් කී. හරි අපි යන් උඩට. උඩට ගිහින් අපි යන් දොර ගාවට. මෙන්න මෙතන යට තියෙනවා. නෙමෙයි මෙතන උඩ තියෙනවා. මෙන්න මෙතන වයර් එක. කන්න එක කපමු. දැන් අපි උඩට යමු. උඩට ගියාම අපිට තියෙනවා දොරේ වයර් එක. දැක්කනේ. අපේ ආච්චි ආරක්ෂාව ගැන ගොඩක් හිතන එක්කෙනෙක් දැක්කනේ. හරි. ලොක් හතරක් විතර දාලා තියෙනවා දොරට දැක්කනේ. සිකියුරිටි සිස්ටම් එකකුයි ඔක්කොම දාලා තියෙනවා ආච්චි. දැන් ඔය යතුර. හරි. දැන් අපි ඔය උඩට යමු. උඩට උඩට යන් යන් යන්. දැන් අපි මේකෙන් ඩිංගමු යන්. යමු. දැන් අපි ආයෙත් උඩටම යනවා. හරි. දැන් මෙතන තියෙනවා මේක දුමක්. දැන් එන්නතක් විදි ආච්චිගේ බෙහෙත් වෙලා අපි යමු. I can see you කියන්නේ I see you කියන්නේ මොකද්ද? මං ආච්චි ගහන්නේ දැන් I see you. හරිද? ආච්චි බෙහෙත් බොන වෙලාව පහු වෙන්න කලින් අපි විදින්න ඕනේ මේක. හරි. අයියෝ තව වැදුන්නේ නෑනේ ගයිස්. අප්පරසි. වැටුණානේ ෆොටෝ ටික. ආච්චිගේ ආසම ෆොටෝ ටික. ඔන්න ඔවා අපිට වැඩක් නෑ. අන්න වැටුණා. ඔන්න තියෙන ස්කූරොප් ගෙනියන. අපි ස්කූරොප් හොයමු. ආච්චි දැන් එනවා ඇති. මට ගහන්න කලින් ඉක්මනට යන්. පට්ට සැරයි ආච්චි. යමු මේ පැත්තෙන් ඇතුළට. හරි මෙතන තියෙනවා අපේ යතුරක් දාලා තියෙන මේකක්. ඔන්න තියෙන යතුර. යතුර ගමු පුතා. මේ පැත්තෙන් ආච්චි ආවොත් ඉවරයි. පුංචි සද්දයටත් ආච්චිට එනවා. ඇවිදින්න ගියාම සෙමින් ඇවිදින්නේ. අනේ පුතා බොරු කියන්න එපා. බොරු මොනවාද ආච්චි? යමු. යමු යමු යමු. අපි සැනසිල්ලේ. හරි. මේවල මොනවා හරි තියෙනවද නෑ. හරි. මෙතන යතුර මොනවද මේක ඇතුළේ මොනවා හරි තියෙනවද? අප්පෝ මොනවාද මේ ටොයිලට්ද? අප්පෝ අපේ ඉස්කෝලේ ටොයිලට් එක වඩා ගන්න. යමු ඉක්මනට. යමු යමු යමු. අපි සැනසිල්ලේ ආච්චි එනවා නෙරයිද දන්නේ. ඉක්මනට යමු ගයිස්. ආච්චි නෙළුවොත් ඉවරයි. ඔන්න එනවා ආච්චි ආච්චි ආච්චි. ඔන්න ඔතනින් ඇතුළට යමු. ඔය තියෙන්නේ අපේ අක්කගේ බෝනික්කා ඉන්න කාමරේ. අපේ අක්කා කිව්වට අපේ අක්කා නෙමෙයි ඥාති අක්කා කෙනෙක්. හරි. හරි. ඔය පොත අරන් ආයෙත් යන්න. මං හිතන්නේ. තාම ඉන්නවද ආච්චි? ඔව් තාම ඉන්නවා. මේ ලෝ සංසාරය මතක නැතුව ඇති. අපි ඉමු. හරි. ආච්චි ගියාද? ආච්චි ඉන්නවද? කවුද ගෙදර ඉන්නේ? නැද්ද? අපි යනවා. බයි ආච්චි. See you later. හරි යමු. අපි මෙතනින් ඇතුළට යමු. හරි. දැන් ඇතුළට ගිහින් මෙන්න මෙතන උඩ යමු. දැන් අපි මේ කාමරෙන් ඇතුළට යමු. අර කාමරෙන් ඇතුළට යන්. ඔන්න ඔතන තියෙන දොරක් ඇරෙනවා. ඔන්න ඔතනින් පොත තිලින්මට දුවමු. ඔය ඉන්න අපේ ආච්චිගේ නංගි කොහොමද? හැඩරු. උකුලක් තියෙනවා. බලස්සුන්ට අටවන උකුලුත් තියෙනවා. බලස්සු ගෙදර නැහැ. ඒත් උකුල් අටවනවානේ. මහා මොංගල්නේ දැක්කනේ. ඔන්න ඕක ගමු අපි. ඔන්න ආච්චිට තියන්නයි හදන්නේ අපි. තියමුද? තියමුද? ආච්චි හිතන්නේ නෑ. තියමුද? ආච්චි එනවද? තියමුද? තියමුද? අන්න වැදුනා. හරි. මිනිත් දෙකකට ආච්චි ගියා. අපි මෙතන ඉබ්බ ඇරගමු. ලීයකුත් දාලා තියෙන දැක්කනේ. සිකියුරිටි සිස්ටම් එක ඔක්කොම දාලා තියෙන්නේ. ජනාධිපතිද මන්ද අපේ ආච්චි. යමු මේ පැත්තෙන්. කාලා කණි කපුටෙකුත් කෑ ගහනවා. ඒවා ගණන් ගන්න එපා. ගන් එකේ කෑල්ලක් හමුණා. තව කෑල්ලක් අතන තියෙනවා මං හිතන්නේ. හරි. අවන් එක ඇතුළේ මුකුත් නෑ. අවන් එක කැඩිලා. අපි මේ පැත්තෙන් යමු. යමු. ආයෙත් අතන ෂොට් ගන් එක ගාවට යන්න ඕන මං හිතන්නේ. ඔව් මං හිතන්නේ අර සිටියම තිබ්බ කෑල්ලකට.. මේ දවස් ටික එහෙම බේසලා පොඩ්ඩක් අපිට තුවක්කුව සෙට් කරගන්න තියෙන්නේ. ආච්චි ඉන්නවද? ඔයාගේ දයාබර ග්‍රැන්ඩ්සන් ඉන්නවා. ග්‍රැන්ඩ්සන් නෙමෙයිනේ. ග්‍රැන්ඩ්සන්, ඔව් ග්‍රැන්ඩ්සන්. මේ මුණුපුරානේ. ඔව්. මගේ ඉංග්‍රීසි එච්චරනේ හරි. ගෑස් ඔයිල් එක ඔතන තියෙනවා. කාර් එකෙන් පනින්න එකක් ඕන නම් කමෙන්ට් එකක් දාන්න. මං හිතන්නේ සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි වෙයි කියලා. තාම ලයික් එකක් දාලා නැත්තම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා දාලා ෂෙයා පාරකුත් දාන්න. අනිවාර්යෙන් කමෙන්ට් එකකුත් දාන්න. හරි, ගෑස් ඔයිල් එක ගත්තා. අපි යමු ආයේ පල්ලෙහාට. හරි. ඔන්න ඔතන ඉඳලා ආච්චි එයි දැන්. ඉන්නන්ට අතනින් යමු අපි. ආච්චි ඔතනින් ගෙනලා කොහොමද මොලේ? ආච්චිට මොලයක් නෑ. දැක්කනේ. ආච්චි මොලේ තියෙන්නේ පිට්ටු බම්බු. හරි, මේ පැත්තේ මේ දොර ඇරිලා මෙන්න මස් ගොඩක් තියෙනවා. මේ ෂොට් ගන් එකේ ඉතුරු කෑල්ලක් තියෙනවා. යමු ආයේ පල්ලෙහාට. පල්ලෙහාට යන්න තියෙනවා. ග්‍රැනි නෑනේ, ග්‍රැනි නෑනේ, ග්‍රැනි නෑනේ. හරි යමු. හරි, ෂොට් ගන් එක හදාගත්තා. ඔන්න ග්‍රැනි එන්නකෝ. අනේ අත්තම්ම එන්නකෝ. ආච්චි ඔයා එනකම් මං මග බලන් ඉන්නෝ. ආච්චි මග බලන් ඉන්නෝ, ඉක්මනට එන්න. මේක දැක්කොත් ඔයාට ආසෙ හිතේ. ආසෙ හිතෙන්න කලින් උණ්ඩ ටික හොයාගන්න බැහැ නේද? උණ්ඩ ටික නෑ. උණ්ඩ ටික කොහෙද දන්නේ නැති. උණ්ඩ ටික හොයමු. උණ්ඩ ටික හොයමු. කපුටෙකුත් ඉන්නවා. කපුටගෙන් අපිට වැඩක් නෑ. මේ මොකද මේ? ඒක අපිට ඕනේ මේ මං හිතන්නේ. හරි. කොහො නැද්ද? ICU, ICU කවුද? ICU යවනවා හරිද? මේකෙන් දුන්න ගමන් ඔයා යනවා කෙලින්ම ICU හරිද? ආ. දැන් සැපද? අයින්ට වෙනවා පාරෙන්. ආච්චි අයින්ට වෙන්නකෝ. ඔයාගේ ග්‍රැන්ඩ්සන් here. අයින්ට වෙන්න. මම යනවා එනවා. මම ජනාධිපති. හරි. හරි යමු අපි ආයෙ පල්ලෙහාට ඒක දාලා අපි මෙන්න මෙතනින් යන්න ඕනේ උඩට. හරි ඉතින් දැන් මොකද්ද කරන්න තියෙන්නේ බං? මෙතනින් යමු. මෙතනින් ගිහිල්ලා මොකද්ද කරන්න තියෙන්නේ බං? ඔයාලට අදහසක් නෑ. කපුටෙකුත් කෑ ගහනවා. හරි මේ පැත්තෙන් යන්. හරි ආයෙත් ඇතුලෙන් යන්. මේ පැත්තෙන් මේ රිමෝට් එක මං හිතන්නේ දැන් ඕන වෙයි. මොකක්ද දන්නේ කරන්නේ? අපි මේ පැත්තෙන් යන් ආයෙත්. මං හිතන්නේ අතන දොරේ මොකක් හරි කේස් එකක් තමයි ඕකේ කරන්න තියෙන්නේ. දොරක එකක් තිබ්බා මං හිතන්නේ පල්ලෙහාද කොහෙද? දොරක කේස් එකක් තිබ්බා. ඔය තියෙන්නේ. ඕක මොනවද තියෙන්නේ හිතන්නේ. හරි. පෙට්ටියක් වගේ එකක් තියෙනවා. අපිට ඒක ඕනේ නෑ දොරෙන් පනින එක නෙවෙයි. අපි ඒක දැම්ම ඕනේ නෑ. අපිට කාර් එකෙන් පනින එකේ අර කාර් එකෙන් පනින එක හරි කන පනිනකොට හරි අපිට ඒක ඕන වෙයි. බලමු. ඔන්න ඔක ආයෙත් තුවක්කු ගමු. එන්න ආච්චි ඒ මං ගාවට. ආච්චි කොයිද ඔයා? කොයිද ඔයා? ඔයා එනකම් බලන් ඉන්නවා. හරි. හරි ගයිස් යමු අපි. මේ පැත්තේ ඇතුලෙන් යන්. මෙන්න මෙතනට ගහන්න වෙඩි තියලා අපි ගමු රවුම. ඩෝන් ගියා. හරි. ඔන්න තියෙනවා හැංගර් එක. ඔන්න ඔන්න ඕක ගමු. අපි මේක දාමු. ඒකෙන් වෙන්නේ මං හිතන්නේ ෆ්‍රීස් වෙන එකද කොයිද? ෆ්‍රීස් වෙයි ඉතින් ග්‍රැනි ආව. ඕන දෙයක් වෙයි. මං ඉතින් බලන් ඉන්නවා. ඔන්න ටුවක් සද්ද කරලා ආරයා වගේ එනවා අපි. කොයි වෙලේ ඉතින් නෑ ඉතින්. මේ විදිහට වෙන්න ඔන්න වෙනවා. ගල් වෙන්න. ඔයාලා බලන් ඉන්නවා. කැඩුනා. කැලි කැලි වැට කැඩුනා. යේ. හරි. යේ. මට එක පාරක් හරි වැදුනොත් අම්මා පල්ලා ගහනවා එකක් ග්‍රැනීට. කො මස් පෙත්තක් තියෙනවා ඉතින්. අපි මෙන්න මෙහෙන් දාලා අපි යම් මෙතනින්. අපි යම් මෙතනින් පල්ලෙහාට උන් එක දිගේ යමු. යමු ඉතින්. මේක පිටින් ගලව ගමුකෝ ඔයාලා කියලා. Need a master key. ප්‍රධාන යතුරු ඕන. ප්‍රධාන යතුර මෙච්චර යතුරු දාන මොන යකාද? මං ජනාධිපති ගේට්ටවත් මෙච්චර, ජනාධිපති ගේට්ටවත් මෙච්චර මේක සිකියුරිටි එකක් දාලා නැතුව ඇති. ඩෝර් දුටුවක් තියෙන මොකක්ද දන්නේ කරන්නේ? එතකොට මොකද කරන්නේ? මොකුත් කරන්නේ නැද්ද මං හිතන්නේ? ඒක මොකුත් කරන්නේ නැති ඇති. ඒ වැටුණා. අයියෝ. වැටුණානේ පුතේ. හරි. බලමු බලමු. Day 2 දෙවැනි දවස. හරි මේ දවස් ඇතුළත අපි ඔක්කොම ටික කරගන්න ඕනේ. දවස් පහ ඉවර වුණාට පස්සේ ආච්චි අපිට දෙනවා හොඳ වෙන දෙකක්. ඒ තරම් මැල්ල වැටෙන්න. අපි ඔය බෝ එක ගමු. බෝ එක කියන්නේ අර කනට දාන බෝ එක නෙමෙයි. මේක දුම. ටෙනි වගේ ඉන්න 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 ටෙනි ඉන්නවා. අන්ද මන්ද මෝල් දෙනවනේ ටෙනි. මගේ ටෙනි අක්කේ. ටෙනි අක්කේ අපි යනවා. අපි එළියට එන්න. ඔන්න ඔතනින් දාලා අපි යන් ඇතුළට. හරි. ඔන්න ඔතනින් ඉඳලා අපි යන් ආයෙ අර ඇතුළට. ආයෙත් අපි හිටපු තැනමයි ආවේ. දැන් අපි ආයෙත් කරන්න ඕනේ අර ගෑණියව ෆිනිෂ් කරන එක. ඔන්න ඔතන ඉඳන්. ආයෙත් එතන තමයි වැටුනේ. තාම ගෑණි නෑ. අපි ආච්චි හිමින් සැරේ. අනේ පොතේ මට ඇවිදින්න බෑ. උදව් කරන්නකෝ. අනේ මේ ආච්චි, ඔයා මට ගහනකොට මං කොහොමද ඔයාට උදව් කරන්නේ? අනේ ඒ ගැන කලබල වෙන්න එපා, මං ගහන්නේ නෑ. ගහන්න එක මට අනේ ආච්චි ගහනවනේ ඔයා. ඔය පොල්ලකුත් අරන් එන්නේ. පොලිසියෙන් මන්ද බැටන් පොල්ලක් අරන්. උද්ඝෝෂණ නවත්තන්න වගේ. අපි තරහට ගලේ නෙමෙයි. හරි මෙතන යන්න බෑනේ. දැලක් ගාලා අපි ආච්චි. ඒ නෝ උඹ දැක්කේ නෑනේ ආච්චි ඔය එනකන්. ඔය එනකන් දැක්කේ නෑ. කොහොම ඔතනට එලා අපි යනවා. මස් පෙත්ත ගමු. හරි. මස් පෙත්ත අරගෙන වැඩ තියෙද්ද නෑ. අර කපුටට දෙන්න ඕන මං හිතන්නේ. කපුටට දෙන්න මස් පෙත්තක් ඕනේ. කපුටට අපි මස් පෙත්ත දෙන්නේ නෑ. මේ පැත්තෙන් යමු. මං හිතන්නේ මේක අරගෙන ඔන්න ඔතනින් එළියට. ස්පයි කී මොකද්ද? ඔන්න ඔතනින් පනිමු. පනිමු පනිමු පනිමු. හරි. යමු මෙතනින්. ඔන්න ඔතනින් තියලා අපි ඔන්න ඔතන යතුරු ගමු. බොඩ් ලොක්. අපි ඔක්කොම මෙන්න මේ හරියෙන් මෙන්න මෙතන යතුරක් තියෙනවා මොකද්ද මේ? ඒක ඕනේ නැtei අපි මං හිතන්නේ අපි යමු මේ පැත්ත ඇතුලේ. ආයෙ මෙතනින් පනිමු. පෙන්නා හරි පෙන්නා. ඔව් කුණු කානුව තමයි පෙන්නේ. දැක්කනේ අපි ආච්චි කුණු කානුව. අපේ ආච්චි කුණු කානුව. සුවඳ බලන්න. දැන් පැමිණි. ඔන්න ඔතන මෙන්න මෙතනින් කී එක දාමු. දැන් එයි. අයියෝ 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 ආච්චි එන්න. එන්නකෝ එන්නකෝ. ඒ අහසට පොළොවට නගින්නේ මේක දුමාරයයි. ආච්චිට ගහනවා ඒ දුමාරය සදාකාලිකයි. එන්නකෝ ආච්චි. ICU ICU කියලා හැමතිස්සෙම කියන්න එපා. අපලයක් වෙයි. මොකද දැන් මං ඔයාව ICU යවන්න හදන්නේ. සෙම නැති කරන්න තුන් ටිකක් අල්ලන්න එන්නකෝ කියන දේ යාලා. අන්න හොඳ ආච්චි. එන්න ආච්චි ඔයා. ඔන්න ඔතනින් පොල්ල දාන්න. ඔන්න දුම අල්ලනවා. ඔන්න ඔතනින් හොඳට දුම අල්ලගන්න. අපි යනවා එතකන්. අපි දොරෙන් පනින්න හදන්නේ. දොරත් වහලා ගිහින් තියෙනවා ආච්චි. ඒ තරමටම මොකද්ද ඒකට වචනේ කියන්නේ? ඒ තරමටම ඇද පේන්න බෑ කියන්නේ මොකද්ද? පිරිසුදු කමක් මොකද කරන්නේ? මොකක් හරි එකක්. හරි. අපි මෙතන පල්ලෙහායින් යමු. ඔයාලා පාර සද්ද නැති ඒවා ගණන් ගන්න එපා. අපි යමු. මොනවද මේ ඉස්කුරුප්පු නියනාගෙන අපි මේ පැත්තෙන් යන් ආයේ. ඒ පැත්තෙන් යන්. එතන මං හිතන්නේ මෙතන නේ. මෙතන තියෙනවා. මෙතනින් මෙතනට පනිමු. හරි. ඔන්න ඔතනින් යන් අපි. අනේ මකුළු ආච්චි කෙනෙක්. අපේ ආච්චිගේ උරතල් මකුළුවා. එයාට තියෙන්නේ මකුළුවේ ගැඟක් ආච්චි කෙනෙක්ගේ මූණක්. කොච්චර සුන්දරද? ඔන්න ඔතන තියෙන ඇට ටික ගලවන්න. ඔයගොල්ලෝ හිතනවා ඇති මට මොංගල් කියලා. ඒත් මොංගල් නෑ මට. ඔන්න දෙනවා මාස්ටර් කී එක. ඔන්න දැන් තමයි අන්තිම කෑල්ල. දැන් අපි යන්න ඕනේ අපේ ආච්චිගේ සුරතලාට අවු වෙන්නේ නැතුව. යමු ආයේ. ටිකි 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 ටිකි. හරි අපි යමු මෙහෙ. මෙහෙ නෑ කවුරු. මේ පැත්තෙන් අපි මෙතනින් ඉඳලා යමු. ආයෙ අපි යමු මෙතනින්. මේ පැත්තෙන් වෙන්නේ මේ පැත්තෙන්. ඔව් මේ පැත්තෙන්. දැන් අපි මෙතනින් පනිමු. දැන් අපි කෙලින්ම උඩට යමු. ජයග්‍රාහී ආරම්භයක් ලබා ගන්නවා. ඒ වගේම ජයග්‍රාහී අවසානයක් ලබා ගන්නවා. ඔව් ආච්චි නැද්ද ආච්චි? ආච්චි එන මං යනවා. ආගන්තුක සත්කාරයට ගොඩක් ස්තුතියි අපි යනවා. ඔන්න ඉතින් ඔය විදිහට අපි ග්‍රැනි ගෙදරිනුත් පැන්නා. දොරෙන් පැන්නේ. ඉතින් ග්‍රැනි ඔන්න ඉතින් බලාගෙන ඉන්නවා. එහෙනම් ගයිස් අපි මෙතනින් ගේම් එක ඉවර කරමු. එහෙනම් ගයිස් see ya..